ඉතින් ඔයාලා අදත් ශර්මිලා සමල් මගේ චැනල් එකට ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම තෙමු එකෙන් පොඩි ඕඩර් එකක් දැම්මා. ඉතින් මේ ඕඩර් එක මට ඩිලිවර් වුණා අද. සති දෙකහමාරක් වගේ කාලයක් යද්දී මේකට මට ගියේ ඩොලර්ස් 8ක්. ඉතින් අයිටම්ස් තුනක් මං ඕඩර් කරා. ඉතින් එයාලගේ පැකින් එක ගොඩක් හොඳට, ඒ කියන්නේ වතුර යන්නේ නැති වෙන්න එයාලා ඉතාමත් පරිස්සමට එවනවා පැක් කරලා. ඉතින් අර බොටල් එකකුයි මම පොඩි සයිඩ් බෑග් එකකුයි බැක් කවර් එකකුයි තමයි ඕඩර් කරේ. ඒ බැක් කවර් එකත් සීල් පැක් කරලා වතුර යන්නේ නැති වෙන්න ඉතාමත් සුරක්ෂිතව එයාලා පැකින් කරලා එවලා තිබුණා. ඉතින් තෙමු එකෙන් දැන් ගොඩක් කට්ටිය මේ දවස්වල බඩු ඕඩර් කරනවා. මම සමහරක් වීඩියෝස් වල දැකලා තියෙනවා ඒකේ නෙගටිව් පොසිටිව් දෙකම තියෙනවා. ඉතින් බඩු වලට සාපේක්ෂව ඉතින් ඒකේ ඔයාලා කවුරු හරි මේක බලන කෙනෙක් දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් ඒ වීඩියෝ එක මේක බලලා ආස කෙනෙක් ඉන්නවා නම් තෙමු ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ඒකේ ඇකවුන්ට් එක හදාගන්න තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒකේ ඔයාලගේ අවශ්‍ය මොන හරි බඩු තියෙනවා නම් බලලා ඕඩර් කරගන්න. ඉතින් ඔයාලත් මොන හරි තෙමු එකෙන් ගත්තා නම් ඔයාලගේ බඩු වල ක්වොලිටි එක කොහොමද? ඒවා හොඳට පරිස්සමට ආවද කියලා මට කමෙන්ට් එකක් දාන්න. ඉතින් මගේ යාළුවෝ හැමෝම ගොඩක් හොඳින් ඉන්නවා ඇති කියලා මම හිතනවා. ඉතින් මේක ගොඩක් පොඩි වීඩියෝ ක්ලිප් එකක්. මේ බඩු ටික ආපු නිසා මම ඔයාලත් එක්ක මේක බෙදා ගන්න කැමති වුණා. මේක ගැන ෆස්ට් ටයිම් නිසා මම මේක මේ තෙමු එකෙන් මම බඩු ඩිලිවර් කරගත්තා. ඉතින් ඔයාලා හැමෝටම ජේසු පිහිටයි පරිස්සමෙන් සතුටින් ඉන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. මං ගිහින් එන්නම්. බයි.